මොකද්ද මේ ඇමරිකාවේදී දුටු සිහිනය? සිහිනයක් නම් තියාගෙන ගියේ නෑ අයියා ඇත්තටම. මම ගියේ සංගීත ප්‍රසංගයකට කැලිෆෝනියාවේ. මට ආරාධනා කළා සමන් මල් පියල්ලේ කියලා ලස්සන ප්‍රසංගයක් කරා. 60 70 දශකයේ ගීත ගායනා කරේ. එතකොට අපේ මාලනී ෆොන්සේකා මහත්මිය අසනීපත් වෙලා ඒ කාලේ ඒකම එතුමිය නැති වෙච්ච වගේම කාලේ තමයි. ඉතින් ගොඩාක් ඒ ප්‍රසංගයට ගොඩක් ප්‍රතිචාර තිබුණා. ඉතින් ඒ ප්‍රසංගය අවසානයේ මං ලංකාවට ආවා. ඒ දීදි මට එහෙන් ඇත්තටම මේක යෝජනාවක් අයියේ. මගේ ජීවිතේ වෙනස් කරන මං හිතන්නේ හිමිකාරයා වෙන්න ඕන. ඔහු පදිංචි ඇමරිකාවේද? ඔව්. එයා එහෙ ඉන්නේ. ඉතින් ඉතින් මං හිතනවා ඉතින් ගෑනු ළමයෙකුගේ ජීවිතේ සුන්දරම අවස්ථාව. අනිවාර්යයෙන්ම ආදරය හමුවන්නේ කොතනද? ඒ තුළ ජීවිතය බොහොම සුන්දරයි. ඉතින් අපි ප්‍රාර්ථනා කරනවා. නේ? ඉතාමත්ම සොඳුරු ආදරණීය චාරිකාවක් බවට පත් වෙන්න කියලා. අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඇමරිකාවට ගියත් නැවත ලංකාවට ඇවිල්ලා අපිත් එක්ක සින්දු කියන්න කියලා. ඉතින් එයාටත් මෙහෙ ඇවිල්ලා